හායි යාළුවනේ, පංච් එම්බ්‍රොයිඩරි නීඩල් සෙට් එක ගැන ඕගොල්ලෝ මගෙන් අහපු ප්‍රශ්න වලට උත්තර අරගෙන තමයි අද මං ආවේ. මේ නීඩල් සෙට් එකට නීඩල් තුනක් ඇතුළත් වෙනවා. නීඩල් සයිස් තුනකින් තමයි මේ නීඩල් තුන තියෙන්නේ. ඉතින් ඔයා පාවිච්චි කරන ත්‍රෙඩ් එක ඒ වගේම මෝස්තරේ අනුව ඔයාට පුළුවන් මේ නීඩල් එකේ සයිසස් වෙනස් කරගන්න. ඔයා වූල් වගේ දෙයක් පාවිච්චි කරන්න හිතනවා නම් මේ නීඩල් තුනෙන් ලොකුම සයිස් එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම දෙවනි සයිස් එක ඔයාට කැරලි නූල්, සිල්ක් නූල් වගේ දෙයකට පාවිච්චි කරන්න පුළුවන්. පර්ල් කොටන් ත්‍රෙඩ් එක පාවිච්චි කරන්නත් චූටි නීඩල් එකක් තියෙනවා. මේ නීඩල් සෙට් එක එන පැක් එකේ පොඩි කාඩ් එකක් එනවා. ඒ කාඩ් එකෙත් කොහොමද නීඩල් එක පාවිච්චි කරන්නේ, ත්‍රෙඩ් එක දාන්නේ වගේ විස්තර තියෙනවා. ඉතින් ඔයාලටත් මේ නීඩල් සෙට් එක ගන්න ඕන නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඕඩර් එකක් දාන්න.